විනාඩියක් නිශ්ශබ්දව ඉඳලා අද කටයුතු පටන් ගමු. අද දවසේ වැඩ කටයුතු පටන් ගන්න කලින් හිතුණා මේක මේ අපි කළ යුතුයි කියලා හිතන දෙයක්. මිනිස්සු 600කට වඩා අධික පිරිසක් මේ ආපදාවත් එක්ක නැති වුණා. ඒ අතර ළමයි ආපදාවෙන් ජීවිත හානි වෙච්ච නැති වෙච්ච මිනිස්සුන්ට අමතරව ඒ මිනිස්සු බේර ගන්න ගිහිල්ලානේ හමුදාවේ හෙලිකොප්ටරයක් කඩන් වැටලා ගුවන් නියමුවෙක් මිය ගියා. නේවි එකේ කොල්ලෝ පහක් හයක් අර මොකක් හරි අමුණක් කපන්න ගිහිල්ලා තාම එක රණවිරුවෙක්ගේ බොඩි එක හම්බුණා. අනිත් තාම අනිත් රණවිරු සියල්ල අතුරුදහන් වුණා. මේ දේ සියල්ල වෙනුවෙන් පාඩම පටන් ගන්න කලින් අපි විනාඩියක් නිශ්ශබ්ද වෙලා ඉඳලා අද කටයුතු පටන් ගමු. නැගිටින්නකෝ. නයි. සද්ද නැතුව ඒ සියලු දෙනාට උපහාරයක් වෙන්න සහ ඒ මියගිය මිනිස්සු අනුස්මරණය වෙන්න. විනාඩියක් නිශ්ශබ්ද වෙලා ඉඳලා අපි වැඩ කටයුතු පටන් ගමු. රයිට්.